right, welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ YouTube channel එක තමයි Sandaruwan Jinadasa English Academy. ඉතින් මේ YouTube channel එක තුලින් අද අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්නේ අපේ YouTube channel එකේ දාන playlist හතරක්. ඒකේ අපේ එක් playlist එකක් වන spoken pattern කියන playlist එක යටතේ ඉදිරිපත් කරන අපි අලුත්ම spoken pattern එක. ඉතින් අපි මේ දක්වා ස්පෝකන් පැටර්න් කිහිපයක් සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් අද ඔයගොල්ලොත් එක්කම සාකච්ඡා කරන්න යන ස්පෝකන් පැටර්න් එක තමයි ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් don't plus verb plus plural. එතකොට අපි don't කියන මෙන්න මේ වාක්‍ය රටාව තමයි අපි භාවිත කරන්නේ. මෙන්න මේ don't plus don't වලට එකතු කරනවා බහුවචන ක්‍රියාපදයක්. දැන් ඔයගොල්ලන්ට මම මෙතන කෙටියෙන් දාලා තියෙනවා verb plus plural කියලා. මේ වර්ගීකරණය මම කෙටියෙන් වර්ග කරලා තියෙන්නේ මගේ අධ්‍යයනයේ පහසු සඳහා. ඔයගොල්ලන්ට මෙන්න මේ verb plus plural කියන කොටස අපහැදිලි නම් මම ඔයගොල්ලන් ඉල්ලා සිටිනවා අපි YouTube channel එකේ දාලා තියෙන playlist එකේ English grammar කියන ප්‍රධාන ධාරාව යටතේ දාලා තියෙන පාඩම් මාලාවේ මම මේක introduction of a verb කියන පාඩම යටතේ මෙන්න මේ කියන කොටස සාකච්ඡා කරලා තියෙනවා. නැවතත් ඔබ මේ මගේ වීඩියෝ අලුතෙන් බලන කෙනෙක් නම් මම ඔයගොල්ලන්ට මංගොල ඉල්ලා සිටින කරුණා කරලා මගේ ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්‍රධාන ධාරාව යටතේ ඉදිරිපත් කරලා තියෙන වීඩියෝ නැරඹීමෙන් පසුව ඉතිරි ඒවා බලන්න කියන කාරණා right බලන්න don't වලින් ආරම්භ වෙනවා ඊට පස්සේ අපි එකතු කරනවා බහුවචන ක්‍රියාපදයක් අපි කෙටියෙන්ම හිතනවා verb එකයි s verb plus verb p වලින් අදහස් වෙන්නේ plural verb plus plural කියලා කියන්නේ බහුවචන ක්‍රියාපදයක් තමයි අපි එකතු කරන්නේ මොකෙන් පස්සේද don't කියන පදෙන් පස්සේ. එතකොට මේකේ තේරුම් බවට පත් වෙනවා කරන්න එපා කියන තේරුම. එතකොට බලන්න මෙන්න මේ eat කියන ක්‍රියාපදය මේ eat කියලා කියන්නේ කනවා. අපි මේ මෙන්න මේ අවස්ථාවට කියනවා වර්තමාන කාල බහුවචන ක්‍රියාපදය කියලා අපි මම කෙටියෙන් මතක ඔයගලන්ට මේවා කරලා තියෙනවා verb plus plural කියලා. එතකොට eat කියන ක්‍රියාපදය අතීත කාලේ ate කෑවා. එතකොට අපි ඒකට නමක් දීලා තියෙනවා verb second verb එහෙම නැත්නම් අතීත කාල ක්‍රියාපදයේ past verb එක අපි මේ eat කියන ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව eaten. එතන මෙන්න මේ අවස්ථාව අපි කෙටියෙන් මතක තියාගන්නවා verb third verb කියලා. අපි මේකම කියනවා මොකක් කියලාද? past participle verb කියලා කියනවා. මෙන්න මේ ක්‍රියාපද ලා වලින් අවසන් වෙන්නේ කියන කාරණේ අපි මතක් කරලා තියෙනවා. මේ බලන්න ask කියන්නේ අහනවා, ask ඇහුවා, ask අහලා. එහෙනම් මේ හැම past participle ක්‍රියාපදයක්ම ලා වලින් අවසන් වෙනවා. එහෙනම් අපි මෙන්න මේ ප්‍රධාන භාවිත තුනෙන් අපි මෙන්න මෙතෙන්ට භාවිත කරන්නේ මෙන්න මේ જાතියේ බහුවචන ක්‍රියාපදයක් come run dance eat වගේ සහ තවත් එවැනි බහුවචන ක්‍රියාපදයක්. එහෙනම් අපි යමු වාක්‍ය රටාවට මේ don't eat milk rice කිරිබත් කන්න එපා. දැන් මේ වාක්‍ය රටාව තුල තියෙන ළමයි කරන්න එපා කියන තේරුම. මේ බලන්න don't eat milk rice කිරිබත් කන්න එපා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වාක්‍ය රටාව තුල මේ බලන්න මේ හැම එකේම ක්‍රියාපදේ බහුවචනයි. මේ බලන්න eat smoke ask go drink follow memorize eat and drink kill work මේ හැම අවස්ථාවකදීම බහුවචන ක්‍රියාපදයක් දාලා තියෙන්නේ don't කියන පදේ මෙහා පැත්තට. එතකොට මේකේ තේරුම වෙන කරන්න එපා. don't eat milk rice කිරිබත් කන්න එපා. don't smoke here smoke කියලා කියන්නේ දුම් බොනවා. එහෙනම් don't smoke here මෙතන දුම් බොන්න එපා here මෙතන. don't ask questions from me ප්‍රශ්න අහන්න එපා මගෙන්. don't ask කියලා කියන්නේ අහනවා නේ. problems එහෙම නැත්නම් questions කියලා කියන්නේ ප්‍රශ්න මගෙන් කියන්න තමයි අපි from කියන නිපාතේ දැන් මගෙන් ප්‍රශ්න අහන්න එපා. බලන්න හතරවෙනි වාක්‍යය don't go to candy these days මේ දිනවල නුවර යන්න එපා. don't go to candy go කියන ක්‍රියාපදේ බහුවචනයි. don't drink alcohol නේ alcohol එහෙම නැත්නම් alcohol බොන්න එපා. don't follow me මගේ පස්සේ මාව follow කරන්න එපා මගේ පස්සෙන් එන්න එපා කියන අදහස. don't memorize sentences memorize කටපාඩම් කර යමක් නැවත නැවතනේ කටපාඩම් කරන අපි කියන්නේ memorize. don't memorize sentences වාක්‍ය කටපාඩම් කරන්න එපා. අපිට අවශ්‍ය නම් මේ don't කියන ක්‍රියාපදයෙන් මෙහාට අපිට ක්‍රියාපද ගණනාවක් වුණා එකතු කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. බලන්න don't eat and drink Chinese food. කරුණාකරලා මේ
drink and eat and drink කරුණා කරලා චීන කෑම කන බොන එක නවත්තන්න කියන අදහසනේ. eat and drink කන බොන එක නවත්තන්න. එතකොට මේ don't කියන ක්‍රියාපදයේ don't කියන පදයට පිටිපස්සෙන් බහුවචන ක්‍රියාපදයක් එන්නේ. ඒ තේරුම තමයි කරන්න එපා නේ. නටන්න එපා. don't dance නටන්න එපා ගොඩක්. don't dance too much නටන්න එපා ගොඩක් මෙතන. don't dance too much here නේ. බලන්න මාව මරන්න එපා. don't kill me don't kill කියන්නේ මරනවා මෙන්න බහුවචන ස්වභාවය නේ. don't kill me මාව මරන්න එපා. don't work hard මහන්සි වෙලා වැඩ කරන්න එපා. මගේ ජීවිතේට එන්න එපා. don't come to my life again නැවත වතාවක් නේ. නැවත වතාවක් don't come to my life again නැත්නම් once again. ඉතින් මෙන්න මෙවැනි වාක්‍ය ඔයගලන්ට ඔයගලන්ගේ එදිනදා ජීවිතයේදී නේ දෙමව්පියෝ මේ ඔයගලන්ට කියන මේක කරන්න එපා නේ. කම්පියුටර් ගේම් ගහන්න එපා. don't play computer games මේ ක්‍රිකට් මැච් බලන්න එපා මේ දවස්වල. don't watch cricket matches these days don't watch නේ. දැන් කියන දැන් මන් දෙක නේ ඔයගලන්ට කියනවා මේ නිල් චිත්‍රපටි බලන්න එපා. don't watch blue films නේ. නිල් චිත්‍රපටි අසභ්‍ය චිත්‍රපටි කියන තමයි අපි blue films කියන වචනේ භාවිත කරන්නේ නේ. අපි කියනවා බත් කන්න එපා. don't eat rice නේ. fried rice කන්න එපා. don't eat fried rice නේ. අපිට තව උනක් කියන්න පුළුවන් උත්සාහය අත්හරින්න එපා. don't අත්හරින්න අපි කියනවා give up ක්‍රියාපදය. එහෙනම් කොහොමද don't give up your attempt. ඔයාගේ උත්සාහය අත්හරින්න එපා. don't give up your attempt. ඒතර අපිට තවත් ඕන අපිට කියන්න පුළුවන් බැංකුවෙන් සල්ලි ණයට ගන්න එපා. ණයට ගන්නකොට අපි කියනවා borrow. don't borrow money from the bank. don't borrow money from the bank. දෙමව්පියොත් එක්ක ආගියු කරන්න එපා. මේ විවාද කරන්න එපා. ක්‍රියාපද ආගියු. don't argue with your parents. ඔයාගේ දෙමව්පියොත් එක්ක ආගියු කරන්න එපා නේ. මොනවද අපි කියන කොකා කෝලා බොන්න එපා. don't drink කොකා කෝලා. ඉතින් මෙන්න මෙවැනි අදහස් ඔයගලන්ට ඊටාම නිරායාසයෙන් මේ වාක්‍යයට උපයෝගී කරගෙන සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මම ඉල්ලා සිටිනවා මගේ YouTube channel එක subscribe කරලා Facebook page එක follow කරලා මේ අපි ඉක්මනින්ම අප්ලෝඩ් කරන වීඩියෝ එකක් ලබා ගන්න ඔයගොල්ලෝ bell icon එක click කරන එක ඉල්ලා සිටිනවා. ඉතින් මගේ YouTube channel එක තමයි Sandaruwan Jinadasa English Academy. ඒ වගේ මගේ Facebook page එකත් Sandaruwan Jinadasa English Academy. එහෙනම් අපි තවත් අලුත් spoken pattern එකකින් හම්බෙමු. Thank you very much for joining with me.